ලියන්න එපා, ලියන්න වගේ ඉන්න, ලියන්න වගේ ඉන්න. ආ. එහෙම පොලිස් නිලධාරීන්ට සල්ලි දෙනවද? ඒක අකැපයි. ඒක සම්පූර්ණ වැරදි. ආ? ඒ පව් සිද්ධ වෙන දෙයක් ඒක. මේ අපිට සල්ලි දෙන්න එපා. සිල්වා. ඔව්. දැන් එතකොට අද අපි මෙතන තමයි බලන්නේ නේ. ඈ? මේ රාජන් මහත්තයා. ඔන්න අද නම් මිනිස්සු නිදහස් කරන්න හදන්න එපා, හොඳයි? මේ හොඳට බලන් ඉන්න මෙතන මොකද්ද වෙන්නේ කියලා. ඈ? හරි හරි. සිල්වා මේකනේ දැන් මට තාම මේක හුරු නෑ. මං අලුත් නේ ට්‍රැෆික් වලට. ඒකයි. ඈ? අල්ල කැපුවා, අල්ල කැපුවා. කාවද කැපුවේ? කොහෙන්ද කැපුවේ? අර වාහනකාරයා ඉර කැපුවා. මේ අත දාන්න, අත දාන්න. බුදු වෙනත් එක අත දාන්න. ඒකනේ. අයියෝ, ඔහොම අත දැම්මම වාහන නතර කරයිද? ගෑනු ළමයන් නිකන් හරියට බස් එකට අත දාන්න වගේ. ඈ? එහෙම නෙවෙයි, විසිල් එක ගහලා, විසිල් එක ගහලා අත දාන්න. ආ, විසිල් එක ගහන ගමන් අත දාන්න. අත දාන්න. ආ, පුරුදු වෙන්නත් මම දාන්න. නේ? අපි නිකන් පුරුදු වෙන්න එකක් කරලා පෙන්නන්නකෝ. වාහන ඕනේ. ආ? අයියෝ, ඔහොම නෙවෙයි, පීප් පීප්. පීප් පීප්. අන්න හරි, අන්න හරි. හරි. අන්න කැපුවා, අන්න කැපුවා. මේ සිල්වා, ඔයා අත දාන්න මං පිඹින්න. අන්න කොහේ වෙන්නේ කපලා කපලා. හරිද? ඇයි දන්නේ නෑ නැවැත්තුවේ සර් නේ? අපි මේ තමුසෙලාගේ දුක සැප හොයන්න නතර කරේ. ඒක නම් හොඳයි සර්. අපි නම් මේ දවස්වල බොහොම අමාරුවෙන් ජීවිතය ගැට ගහ ගන්නවා සර්. සර්ලට කොහොමද දන්නේ? අපි නම් මේ දවස්වල තනි ඉර කපන ඩ්‍රයිවර්ස්ලා නතර කරනවා. ඒක නම් හොඳයි සර්. ඔය පාරවල් වල මැද්දේ තියෙන තනි ඉර, ඩබල් ඉර දැකලා තියෙනවද? ඔව් ඔව් සර්. ඒවා මෙහෙ නම් වැඩිය නෑ. ඕවා තියෙන්නේ අනුරාධපුර පොළොන්නරු පැත්තේනේ සර්. එතකොට අර ඈත වංගුවේ පේන තනි ඉර ඒක දැක්කද? අර වංගුව? ඔව්. අර ඈත පේන වංගුව? ඔව් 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 දැන් අර මහත්තයා එනකොට කපාගෙන ආවේ. වෙන්න බෑ වෙන්න බෑ සර්. වෙන කවුරු හරි වෙන්න ඇති. මේ තොත්ත බබා වෙන්නේ නැතුව ලයිසන් ටික අරන් එනවා කතා කරන්න නම්. ආ යනවා යනවා යනවා. සිල්වා දැන් මේක අපි ලියද්දී මෙතන දිනේ නේද? ඒ ලියන්න එපා, ලියන්න වගේ ඉන්න, ලියන්න වගේ.